අපි බලමු 2025 2026 O level ගණිත ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි පේපර් එකේ පළවෙනි ගාන ප්‍රතිශත ගානක් දීලා තියෙන්නේ. වැල් පොලිය සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම කොටස් වෙනදබල ගානකුත් එක්කලා එකට සම්බන්ධ කරපු ගානක් තියෙන්නේ. මේකේ සටහන් දෙකක් දීලා තියෙනවා. පළවෙනි සටහන විදිහට දීලා තියෙනවා බැංකුවක් තැන්පතු සඳහා 15%ක වාර්ෂික වැල් පොලිය අනුපාතයක් ගෙවයි. පොලියේ වාර්ෂිකව තැන්පතු මුදලට එකතු කරයි කියලා කියනවා. ඊළඟ කොටසෙන් වෙනම දීලා තියෙන සටහනක් තියෙනවා. මූල්‍ය සමාගමක කොටසක් රුපියල් 60 බැගින් මිලදී ගත හැකියි කියලා දීලා තියෙනවා. ඒ අනුව පළවෙනි කොටසෙන් අහනවා අමල් රුපියල් 60000ක මුදලක් වර්ෂ දෙකක් සඳහා බැංකුවේ ගිණුමක තැන්පත් කරයි. පළමු වන වර්ෂය සඳහා ඔහුට ලැබෙන පොලි මුදල කොපමණද? 15%ක වැල් පොලි අනුපාතයක් තමයි තියෙන්නේ. අපි එහෙනම් පළවෙනි ප්‍රශ්නයේ පළවෙනි කොටසට උත්තර ලියමු මේ විදිහට. රුපියල් 60000ක මුදලක් තමයි ඔහු බැංකුවේ තැන්පත් කරන්නේ. ඒ සඳහා පොලිය ගෙවනු ලබන්නේ වාර්ෂික වැල් පොලිය අනුපාතයක් විදිහට 15%ක. එහෙනම් පළමු වසරට පොලිය 15%ෙන් ගුණ කරපුවාම ගන්න පුළුවන් 0.2 කැපිලා යනවා. 15 වරක් 6 කියන්නේ 90යි. අගට 0.2ක් එනවා. රුපියල් 9000ක පොලියක් ලැබිලා තියෙනවා පළවෙනි වර්ෂයේ සඳහා. ඊළඟට දෙවෙනි කොටසෙන් අහනවා දරුවනේ වර්ෂ දෙකක් අවසානයේ අමල්ගේ බැංකු ගිණුමේ ඇති මුදල සොයන්න. දැන් එහෙනම් මම වගන්තියක් ලියනවා දෙවන වසරට මුල් මුදල. එහෙම නැත්නම් මේකට වගන්තියක් ලියන්න තිබුණා දෙවන වසර වන විට බැංකුවේ ඇති මුදල. ඒ කියන්නේ පළවෙනි වසරේ පොලියත් එක්කලා දෙවෙනි වසර වෙනකොට බැංකුවේ තියෙන මුදල. එතකොට දෙවෙනි වසරට මුල් මුදල කියලා කියන්නේ මෙයා බැංකුවේ තැන්පත් කරේ රුපියල් 60000යි. ඒ 60000ට එකතු කරන්න වෙනවා පළවෙනි වසරේදී ලැබුණු පොලිය රුපියල් 9000. එතකොට ඔහුගේ බැංකුවේ ඔහුගේ ගිණුමේ තියෙන පළවෙනි වසර අවසන් වෙනකොට ඒ කියන්නේ දෙවන වසර මුලදී තියෙන මුදල වෙන්නේ රුපියල් 69000ක් වෙනවා. මම මෙතනින් දෙවන වසර සඳහා පොලිය හොයනවා. දෙවන වසරට පොලිය හොයනවා මේ විදිහට. දෙවෙනි වසරට පොලිය හොයන්න පුළුවන් පළවෙනි වසරට පොලිය හෙව්වා වගේමයි. හැබැයි තැන්පතු මුදල පළවෙනි වසරේදී 60000 වුණාට දෙවෙනි වසරේදී පොලියත් එක්කලා ගන්න. එහෙමනම් පොලිය ගණනය කරන්නේ 69000ට 115ක් විදිහට. 115ක් විදිහට. දැන් මම මෙතන 0.2ක් කපලා රුපියල් 690 15 ගුණ කරනවා. මම මේක ගුණ කරන්න මෙන්න මෙහෙම ක්‍රමයක් භාවිතා කරන්නම්. 690 10න් ගුණ කරලා 5න් ගුණ කරලා එකතු කරන්නම්. එතකොට 15න් ගුණ කරන්න ලේසි. 10න් ගුණ කරනවා කියලා කියන්නේ 690 අගට බිංදුවක් දානවා කියන එක. 5න් ගුණ කරනවා කියන්නේ 10න් ගුණ කරපු එකේ භාගය. 6000 භාගය කියලා කියන්නේ 3000යි. 900 භාගය කියන්නේ 3450යි. ඔයාලට කැමති ක්‍රමයකට මේක ගුණ කරගන්න පුළුවන්. මම මේ විදිහට ගුණ කරේ මේක පහසුවෙන් ගන්න පුළුවන් නිසා. මේ 0.5යි 13න් එකක් ඉතුරුයි. එතකොට එනවා 10යි 350ක්. රුපියල් 10350ක් වෙනවා දෙවෙනි වසරට පොලිය. රුපියල් 10350ක් වෙනවා දෙවෙනි වසරට පොලිය. ඊළඟට මේකේ හොයන්න පුළුවන්. ඊළඟට අහනවා මේකේ වර්ෂ දෙකක් අවසානයේ අමල්ගේ බැංකු ගිණුමේ ඇති මුළු මුදල. එහෙනම් මම ලියනවා වසර දෙකකට පසු මුළු මුදල. එතකොට ගන්න පුළුවන් දෙවෙනි වසර වෙනකොට තිබුණ මුල් මුදලක් රුපියල් 69000. ඒකට දෙවෙනි වසරේ පොලිය වෙච්ච 10350 එකතු කරන්න ඕන. උත්තරේ එනවා රුපියල් කීයක්ද? 79350. රුපියල් 79350ක මුදලක් ඔහුගේ බැංකුවේ වසර දෙකක් අවසන් වන විට බැංකු ගිණුමේ තියෙනවා. අමල්ගේ බැංකු ගිණුමේ. ඔන්න ඔය ආකාරයට තමයි දෙවෙනි කොටස දක්වා හැදුනේ. මම ඊළඟට හදනවා ඔකේ තුන්වෙනි කොටස. අමල් බැංකුවේ තැන්පත් කළ මුදල
අමල් බැංකුවේ මුදල් තැන්පත් කිරීමෙන් වර්ෂයකට පසු රමණී මූල්‍ය සමාගමෙන් රුපියල් 60000ක කොටස් මිලදී ගන්නවා. ඇය මිලදීගත් කොටස් ගණන කීයද කියලා අහනවා. එහෙනම් අපිට තුන්වෙනි කොටසෙන් අහන්නේ කොටස් ගණනක්. මම තුන්වෙනි කොටස මෙහෙම හදලා පෙන්නන්නම්. තුන්වෙනි කොටසෙන් අහන්නේ කොටස් ගණනක්. මම කොටස් ගණන කියලා ලියන්නම්කෝ. කොටස් ගණන රමණී මූල්‍ය සමාගමේ තැන්පත් කරන්නේ රුපියල් 60000ක්. සෝරි මූල්‍ය සමාගමෙන් කොටස් මිලදී ගන්නවා 60000ක තැන්පත් කරනවා නෙවෙයි 60000ක කොටස් මිලදී ගන්නවා. එතකොට 60000 මම බෙදන්න ඕන මේ මූල්‍ය සමාගමේ කොටසක් රුපියල් 60යි. 60 කොටස් තමයි ගන්න. එතකොට 60ෙන් බෙදන්න වෙනවා. බිඳුවට බිඳුව කැපිලා යනවා. 6000න් බෙදුනහම කොටස් 1000ක් තමයි ඇය අරන් තියෙන්නේ. මූල්‍ය සමාගමෙන් කොටස් විදියට 1000ක් අරන් තියෙනවා. ඊළඟට හතරවෙනි කොටසෙන් කියන්නේ එම වර්ෂයේ අවසානයේ රමණී වර්ෂය සඳහා වූ ලාභාංශ මුදල ලබාගෙන ඇය සතු කොටස් සියල්ල එක කොටසක් රුපියල් 75.35 බැගින් විකුණයි කියලා කියනවා. දැන් රමණී අත ඇති මුළු මුදල වර්ෂ දෙක අවසානයේ අමල්ගේ බැංකු ගිණුමේ ඇති මුදලට සමාන නම් මූල්‍ය ආයතනයේ මගින් කොටසකට ගෙවා ඇති ලාභාංශ මුදල සොයන්න. මම මූල්‍ය ආයතනයේ කොටසකට ගෙවලා තියෙන ලාභාංශ මුදල x කියලා ගන්නවා. එතකොට රමණී කොටස් අරන් තියෙනවා මූල්‍ය ආයතනයෙන් 1000ක්. එතකොට රමණී ගත්ත කොටස් 1000 මම ලාභාංශ මුදල x කියලා අරගෙන x වලින් ගුණ කරනවා. ඔන්න උඩින් ලියාගත්තොත් වඩාත් හොඳයි. ලාභාංශ මුදල මම මේක හතරවෙනි කොටස විදිහට ගන්නම්. ලාභාංශ මුදල කොටසකට ලාභාංශ මුදල x යයි ගනිමු කියලා ලියනවා. හරි. දැන් 1000 x ප්‍රමාණයක්. ඒ වගේම ඇය මේ කොටස් 1000 විකුණනවා එක කොටසක් රුපියල් 75.35 ගානේ. එතකොට මේ තියෙන්නේ ඇය කොටස් විකුණලා හොයපු මුදල මේ තියෙන්නේ කොටස් වලින් ඇයට වර්ෂයකදී ආපු ලාභාංශ ආදායම. ඔය ටික ඔක්කොම සමාන වෙනවලු බැංකුවේ වසර දෙකක් අවසානයේ ඇති මුළු මුදලට. අමල්ගේ බැංකුවේ තියෙන මුළු මුදලට සමාන වෙනවා. එතකොට එතන එනවා රුපියල් 79350. එතන එනවා 79350. මම මෙතන සුළු කරගත්තොත් 1000යි x හැදෙනවා. මෙතන 10න් ගුණ වුණාම දශම දිට ඉලක්කම් දෙකක් ගිහිල්ලා මේ බිංදු දෙකට තව බිංදුවක් අගට දාන්න පුළුවන්. එතකොට අපිට එනවා රුපියල් 75000 තව බිංදුවක් අගට දාන්න පුළුවන් 350ක් කියලා එනවා. ඔන්න මෙතන ඇවිල්ලා තිබ්බා බැංකුවේ තියෙන මුදල 79350යි. දැන් මේක සුළු කරනකොට මේ 75350 සමීකරණයෙන් එහා පැත්තට ගෙනහිල්ලා අඩු කරනවා. එකතු කිරීමක් වෙන නිසා. ඔන්න මම 1000x රුපියල් 79350 අඩු කිරීම රුපියල් 75350 කියලා ලියනවා. එහා පැත්තට ගෙනහිල්ලා අඩු කරා. එතකොට 1000x වලට එන අගය තමයි 79350න් 75350ක් අඩු කරපුවාම රුපියල් 4000ක් කියලා එනවා. දැන් දෙපැත්තම අපිට බෙදන්න වෙන්නේ 1000න්. අපි බලමු දෙපැත්තම 1000න් බෙදලා. ඔන්න මම දෙපැත්තම 1000න් බෙදනවා. මේ පැත්තත් 1000න් බෙදනවා. 1 කියලා කැපිලා යනවා. x සමානයි 0.3ක් කැපුණාම රුපියල් 4ක ලාභාංශ ආදායමක් ගෙවලා තියෙනවා. අපිට ඕන ලියන්න පුළුවන් ලාභාංශ ආදායම රුපියල් 4යි කියලා.